සිකුරාදා පිනි වියනේ මේ විශේෂාංගය වෙන් කරන්නේ තවත් සුවිශේෂ දැනුවත් කිරීමක් සිදු කරන්න සිලෝන් අයිකියා දෘෂ්ටි විශේෂඥයින්ගේ සංගමයේ සංවිධානය කරන විශේෂ සැසියක් පිළිබඳව තමයි අපි දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ මාසේ 28 වෙනිදා ඒ කියන්නේ එළඹෙන ඉරිදා දවසේ සිනමන් ලේක් සයිඩ් හෝටල් පරිශ්‍රයේදී පෙරවරු 8 සිට සවස 5 දක්වා මේ දෘෂ්ටි විද්‍යා සැසිය පවත්වන්න කටයුතු සූදානම් කරලා තියෙනවා මේ ගැන කතා බහ කරන්න අපි ආරාධනා කළා අයිකියා නිර්මාතෘ ඒ වගේම උපදේශන දෘෂ්ටි විශේෂඥ නරේෂ් ප්‍රධාන් මාතාට ඒ වගේම දෘෂ්ටි විශේෂඥ අයිකියා ආයතනයේ වෙනුවෙන් එහි ලේකකාධිකාරී නිෂාමනි පීරිස් දුර්ගේ මහත්මියට දෙපළොම් පිළිගන්නව සුබ දෑසනක් කියලා නරේෂ් ප්‍රධාන් මාත්මිය වෙත යොමු වෙන්න සූදානම් මුලින්ම මොකක්ද මේ දෘෂ්ටි විද්‍යා සැසිය? ඔව් මේ දෘෂ්ටි විද්‍යා සැසිය දැන් එන්නේ 28 වෙනිදා අපේ සිනමන් ලේක් සයිඩ් එකේ තියෙන්නේ. මේකෙදී අපි විශේෂම මේ තේමාව තියෙන තමයි දෘෂ්ටිට ඔබට ගියේ අපි අක්ෂි සත්කාර. එතනදී මේ උත්සාහ කරන්නේ තමයි මේක දැන් ඇස් පරීක්ෂා කරන්න ගියාම ගොඩක් දෙනෙක් බලන්නේ මනද කළු සුදු පොරුවේ අන්තිම පෙළි පේනවා නම් හරිද අන්න මගේ ඇස් පරීක්ෂා වුණා කියන එකක් හරිද ඒක පැහැදිලි වෙනවා. එතනින් එහාට ගියාම ඇහැ ඇතුළට ඇතම ගත්තාම ඇහැ ප්‍රෙෂර් තියනවද ඇහැ වලින් අපිට ඩයබටික් හොයන්න පුළුවන් කොලෙස්ටරෝල් හොයන්න පුළුවන් අපේ මොලේ තියෙන ටියුමර්ස් ඒවා හොයන්න පුළුවන් ඇඟේ තියෙන ලෙඩ ගොඩක් ඇහැ හරහා හොයාගන්න පුළුවන් ගම තියෙනවා. නමුත් ඒක ගොඩක් මේක වෙන්නේ නැති නිසා අපි මේක සඳහා අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මේ සෙමිනා එකේදී මේක ගැන වැඩිපුරම ෆෝකස් වෙන්න ඕනේ මහජනතාවට මේක දැනුවත් කරන්න ඕනේ කියන එක සම්බන්ධව තමයි ගොඩක්ම ෆෝකස් වෙන්නේ. මහජනතාව දැනුවත් කරන වැඩසටහනක් බවට පත් වෙනවා සිලෝන් අයිකියා දෘෂ්ටි විශේෂඥයින්ගේ සංගමයේ සංවිධානය කරන මේ දෘෂ්ටි විද්‍යාත්මක සැසිය තුලින්. මෙහිදී ඇත්තටම අක්ෂි සම්බන්ධ, ඇස සම්බන්ධ තිබෙන රෝග තත්වයන් පෙනුම පිළිබඳ විවිධ ගැටලු සහගත තත්වයන් පිළිබඳ සාකච්ඡාවට ලක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ශ්‍රී ලාංකීය දෘෂ්ටි සේවාවේ ප්‍රමිතිය කොයිබටද කියන කාරණා පිළිබඳ විශේෂ රැස්වීම් වාර වැඩමුළු වාර පවත්වන්න සූදානම්. නිෂාමනී මහත්මිය ඇත්තටම දැන් මෙවර තේමාව තමයි දෘෂ්ටියෙන් ඔබ්බට ගිය අක්ෂි සත්කාරය. ඇත්තටම මෙවැනි තේමාවක් තෝරගන්න හේතුව උනේ? ඔව්. අපි සිලෝන් අයිකියා දෘෂ්ටි විශේෂඥ සංගමයේ වාර්ෂිකව පවත්වන මේ විද්‍යා සැසියේ අපි හැම වසරෙම තේමාව තෝරගන්නේ මහජනතාවට පණිවිඩයක් දෙන්න. එතකොට මේවර පණිවිඩය තමයි දෘෂ්ටි ඔබට ගිය අක්ෂි සත්කාරය. දැන් අපි කිව්වා වගේ ගොඩක් බහුතරයේ පුරුදු වෙලා ඉන්නේ කන් උපැස් වෙලා පලඳන්න, ඌ මට ළඟ පේනවා, දුර පේනවා, එච්චරයි. එහෙම නෙමෙයි. ඊට ඔබට ගිය අපි අභ්‍යන්තර මූලික පරීක්ෂණයක් පවත්වන්න ඕනේ. සමහර අපිට හොඳට පේනවා. නමුත් අපි යම්කිසි රෝගයක මූලාරම්භයේ ඉන්නේ. සමහර දුරට ගිහිල්ලා තියෙනවා. අර කිව්වා වගේ අපිට ඇහෙන් හොයන්න බැරි දෙයක් නැහැ. අපි මුළු ශරීරයේ හැම අවයවයම බලපාලා තියනවාද, ඇෆෙක්ට් වෙලා තියනවාද කියලා අපිට ඇස් පරීක්ෂාවකේ මූලික පරීක්ෂාවකින් මේ පෙනුම කියලා හරිද හරිද කියන පරීක්ෂාව නෙමෙයි, මූලික පරීක්ෂාවෙන් අපිට මේ සියලුම රෝගවලට ආරම්භය හොයාගන්න පුළුවන්. එතකොට අර දැන් මුලේ ටියුම කිව්වේ මුළු ජීවිතේ පවා අපේ බේරා ගන්න පුළුවන් මේ හරි අස්ත්‍රි පරීක්ෂණයෙන්. ඔබතුමිය කිව්වා වගේ ඇස පරීක්ෂාව තුළින් අපේ ජීවිතේම තියෙන නිරෝගීකම නිරෝගී භාවය පිළිබඳව කතාබහ කරන්න පුළුවන් කිව්ව නරේෂ් මහත්මයා දැන් විශේෂයෙන්ම සිලෝන් අයිකියා දෘෂ්ටි විශේෂඥයින්ගේ සංගමයේ පිළිබඳ අපි දකිනවා ඔය රූප දසුන් වලිනුත් ඒ සංගමයේ කාර්යභාරය කොහොමද වෙන්නේ කියලා. ඇත්තටම මොකක්ද මේ සංගමයේ කොයි විදිහටද ආරම්භ වෙන්නේ? එහි කාර්යභාරය මොකක්ද? සිලෝන් අයිකියා දෘෂ්ටි විශේෂඥ සංගමය කියලා කියන්නේ දෘෂ්ටි විශේෂඥලා මේක අවුරුදු 3ක් 4ක් පුහුණු ලබා ගත්ත මේ කට්ටිය එකතු වෙලා හදලා තියෙන්නේ. මේකෙන් විශේෂම කරන්නේ තමයි මේ ශාස්ත්‍රයේ දෘෂ්ටි විද්‍යා ශාස්ත්‍රයේ අවශ්‍ය කරන්නේ කියන්නේ නැෂනල් කම්පියුටර් ස්ටෑන්ඩර්ඩ් වගේ ස්ටෑන්ඩර්ඩ්ස් ඒවා ඩෙවලොප් කිරීමක් හරිද නැත්නම් මේක හරි ප්‍රමිති වලට ගේන්න සහ මහජනතාවට අවශ්‍ය කරන්නේ සේවාව ලබා ගන්න. දැන් ලංකාවේ ගත්තාම 50%කට වඩා වැඩිපුර මිනිසුන්ට රුපියල් 10,000 15,000 දීලා කන්නඩි ගන්න ඒවා අපහසු තියෙනවා. සෝ ඒකලොට ඒ සේවාව නොමිලේ හෝ අඩු ආදායම් ලැබිට ලබලා දෙන්න කමියුනිටි ඇග සෙන්ටර්ස් වගේ අපි ඇසෝෂියේෂන් එකකින් කන්ඩක් කරනවා සහ ස්කූල් ප්‍රෝග්‍රෑම්ස් ඒවා හෙල්ත් මිනිස්ට්‍රි දෙක එකතු වෙලා නැත්නම් අපි ටීචර්ස්ලා ට්‍රේනින් කරන්න එක කොහොමද ළමයිගේ ප්‍රශ්න හොයාගන්නේ ඒ වගේම රෝඩ් ඇක්සිඩෙන්ට්ස් ඒවා සම්බන්ධව මේක ඇහැ සම්බන්ධව කියන්නේ ස්ටෑන්ඩර්ඩ් එකක් ඉම්ප්‍රූව් කරන්නේ ගමන් මහජනතාවට සේවා කරන්න තමයි මේ
දෘෂ්ටි විශේෂඥ සංගමය හැදිලා තියෙන්නේ 2009 ඉඳලා. අද ඒකෙන් හැම අවුරුද්දම මේ ශ්‍රේෂ්ත්‍රයේ ඉන්න කට්ටියට ඒ තියෙන දැනුම වැඩි කරන්න සහ දැන් අද ගත්තාම අද තියෙන මේ තාක්ෂණිත එක දැන් AI තාක්ෂණිත එක Google's ලාගේ තාක්ෂණිත එක ගත්තාම අද ඇතමයි අපේ කියන්නේ ඇස් පරීක්ෂා කරන්නේ සහ ඇස් පරීක්ෂා විතර නෙමෙයි ඒ ඒකට ප්‍රතිකාර දෙන්නේ දක්වා ඒක ගොඩක් වෙනස් වෙලා තියෙනවා. දැන් අපි අද ගත්තාම සම්පූර්ණ පේන්නේ නැති කෙනෙක්ටත් බයෝනික් අයි කියලා ආටිෆිෂියලි හදපු අයි එක ෆික්ස් කරලා අද පෙනීම දෙන්න පුළුවන්කම තියෙනවා. අද අපිට ආටිෆිෂියල් රෙටිනා කියන්නේ දිස් විද්‍යාවේ ආටිෆිෂියලි හදන්න පුළුවන්කම තියෙනවා. ඒක කෙලින්ම ඒක මොළයට බද්ධ කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඇහැ ඇතුළට කියන්නේ මේ අවශ්‍ය කරන නර්ව් ෆයිබර්ස් ඒවා ස්නායු ටික අද හදන්න පුළුවන්කම තියෙනවා. දැන් කියන්නේ ඉස්සලා දැන් අපිට කරන්න බැරි ගොඩක් දේවල් අද කරන්න පුළුවන්. දැන් මේ සම්බන්ධව සාකච්ඡා කරන්න තමයි අද ඉංග්ලන්ඩ් වලින්, ඕස්ට්‍රේලියා වලින්, මැලේසියා වලින්, ඉන්දියා, නේපාල් වගේ රටවලින් උත් මේ සම්මන්ත්‍රණයට අපිත් එක්ක සහභාගී වෙනවා. ඒකෙන් අපි මේ ශාස්ත්‍රයේ ඉන්න කට්ටියට කියන්නේ කොහොමද මේ අලුත් තාක්ෂණය භාවිත කරන්නේ? ඒ අලුත් තාක්ෂණය අපේ මහ ජනතාවට කොහොමද සේවාව දෙන්නේ? කියන්නේ සම්බන්ධ තමයි මේ සම්මන්ත්‍රණයේදී විශේෂයෙන්ම අපි ફોકસ වෙන්නේ. දෘෂ්ටි විද්‍යාත්මක සැසිය තුලින් විශේෂයෙන්ම මේ ශාස්ත්‍රයේ නියලී ඉන්න අයට තමන්ගේ දැනුම, තමන්ගේ වෘත්තීය මට්ටම වැඩි දියුණු කරගන්න අවස්ථාව සැලසෙනවා. දැන් ඔබට දකින්න පුළුවන් විවිධ අවස්ථා ලැබෙනවා මේ සංගමයේ හරහා. නිෂාමණී මහත්මිය, දැන් ඇත්තටම උපාධිධාරීන්, ඩිප්ලෝමාධාරීන්, සහතිකපත්ලාභීන් බිහි කරනවා වගේම මොනවද මහජනතාවට සිදුවන අනිත් සේවාවන් මේ හරහා? අපි වාර්ෂිකව පවත්වනවා පාගමනක් ලෝක දෘෂ්ටි දිනය වෙනුවෙන්. එතකොට ඒ පාගමනේදී අපි ඇත්තටම මහජනතාව කතා කරනවා. ඉතින් අපි මේ දක්වා මේ 2007 ඉඳන් අපි මේ පැවතු පාගමන වලින් අපේ මූලික ප්‍රශ්නේ තමයි අපි මහජනතාවෙන් අහන්නේ ඔබ කීවරක් ඔබගේ ඇස් පරීක්ෂා කළාද කියලා. ඉතින් කියන්න කනගාටුයි බොහොමයක් දෙනා ජීවිතේ එකවරක්වත් ඇස් පරීක්ෂා කළා නැහැ. ඔය කොහෙන් හරි උපස් වෙලක් නා මට පේනවා දැන් හරි කියලා ඉන්නවා. ඉතින් ඒ සේවාව ඇත්තටම අපි ඒ සංගණකයේ ස්ටැටිස්ටික්ස් අපි හදලා තියෙනවා. ඉතින් ඒව අනුව තමයි අපි දැන් මේ මහජනතාවට සමීප වෙන අයිකියා ප්‍රොෆෙෂනල්ස්ලා ලංකාවේට ඒ අයට මේ පිටරටේ මුළු ලෝකෙම නියෝජනය කරන විද්‍යුතුන් ගෙනල්ලා දේශන සාකච්ඡා පවත්වන්න මෙදිනට යොමු කළා තියෙන්නේ. නිෂාමණී මහත්මිය, අනිත් කාරණාව තමයි දැන් නරේෂ් මහත්මියත් කිව්වා මේ ශාස්ත්‍රයේ නියලී ඉන්න අයට වගේම ශාස්ත්‍රයට එන්න බලාපොරොත්තු මේ ශාස්ත්‍රයට ඇලුම් කරන අය වෙනුවෙනුත් ඔබ ආයතනයේ සංගමයේ හරහා යම් කාර්යභාරයක් සිද්ධ වෙනවද? ඔව්, කාර්යභාරයක් කියන්නේ අපි ඇත්තටම මේ අපි ඒ ක්වොලිෆිකේෂන්ස් අනුව අපිට බේසික් ක්වොලිෆිකේෂන් එක ඉඳන්ම ඩිප්ලෝමා එක දක්වාම අපේ දෘෂ්ටි සංගමයෙන් යොමු කරනවා අපේ ආයතනයට. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් ඒ දුරකථනාන්තය අපිට දෙන්න පුළුවන්. අපි ඒවට ඒ කියන්නේ අපේට එන ස්ටුඩන්ට්ස්ලා ශිෂ්‍යයෝ තමයි අපි මේවට යොමු කරන්නේ මේ දක්වා එන්නේ. ඉතින් විශාල ශිෂ්‍ය පිරිසක් අපිට ඉන්නවා. ඒ දෘශ්‍ය සංගමයෙන් තමයි අපි ඒ ආයතනයට යොමු කරන්නේ. ඊටම වැදගත් ඒ කාරණාව දැන් මේ කිසියම් නියාමනයක් ඇතුව තමයි මේ ශාස්ත්‍රයේ ඉදිරියට යන්න ඕන කියන කාරණාව පැහැදිලි. ඒ නියාමනය ප්‍රමිතිය ගුණාත්මක බව ඇති කරන්න සිලොන් අයිකියා දෘශ්‍ය විශේෂඥන්ගේ සංගමයේ වැඩසටහන් රැසක් දියත් කරනවා. එහිම තවත් අදියරක් තමයි මේ මාසේ 28 වෙනිදා ඉරිදා දවසේ කොළඹ සිනමන් ලේක් සයිඩ් හෝටල් පරිශ්‍රයේදී පැවැත්වෙන්නේ දෘෂ්ටි විද්‍යාත්මක සැසිය. දැන් මේකෙදි නරේෂ් මහත්මයා කොහොමද මේ ඔබතුමා කිව්වා විදෙස් රටවලින් පවා මේ පිළිබඳ විශේෂ ප්‍රාමාණික දැනුමක් තියෙන අය ඇවිල්ලා තොරතුරු බෙදා හදා ගන්න සූදානම් කියලා, කොහොමද වැඩසටහනේ පෙළ ගැස්ම, ඇජෙන්ඩා එක කොහොමද? ඔව්, ඇජෙන්ඩා එක වෙන්නේ ඇතමයි අපේ මේ ප්‍රෝග්‍රෑම් එකේ සිම්පෝසියම්ස් කියලා කියන්නේ අපි සාකච්ඡා මට්ටමින් සහ අපි ඒ ප්‍රෙසන්ටේෂන් මට්ටමින් සහ වර්ක්ෂොප් මට්ටමින් මේ ප්‍රෝග්‍රෑම්ස් ඒවා යනවා. එතනදී විශේෂයෙන්ම අපි එකක් තමයි අලුත් තාක්ෂණය. දැන් අපි ගත්තාම අපි ලක්ෂ ගානක් මිනිසුගේ සුද ඔපරේෂන් කරනවා, ඊට පස්සේ මිලියන් ගාන මිනිසුගේ ඇස් පරීක්ෂා කරනවා. නමුත් මේ ප්‍රශ්න එන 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 වැඩි වුණා හැර අඩුුනේ නැහැ. දැන් මේක අපි මේක කරා කියලා අඩු වෙනවා අඩු වෙලා යන්නේ පාටක් පේන්නේ නැහැ. දැන් ඒක නිසා අපි මේ සැරේ අපි කතා කරන්නේ තමයි මේක
කොහොමද මේ තියෙන ප්‍රශ්න විසඳා ඉන්නවද නැත්නම් මේකට මොන හරි අපි ෆික්ස් සොලියුෂන් එකක් දෙනවද කියන එකක් ඉස්තර විසඳුමක් ලබලා දෙනවද කියන එකක් සෝ ඒක විසඳුමක් ලබලා දෙන්නේ කොහොමද ඒ සම්බන්ධව අපි සාකච්ඡා කරනවා කියන්නේ එතනදී අපි දැන් ගොඩක් වෙලාවට අපි කරන්නේ අද අපි කාවට එන්නේ ලෙඩුන් අපිට අපි කාවට එන්නේ මහජනතාවට ඒගොල්ලෝට තියෙන ප්‍රශ්න විසඳලා ඉන්න හැර ඒ ප්‍රශ්නේ එන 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 වැඩි වෙන නිසා ඒකට අපි විසඳුමක් කොහොමද එන්නේ කියන එක සම්බන්ධව තමයි විශේෂම ફોકસ වෙන්නේ සහ ඒ ඒක කරන්න සාමාන්‍ය කියන්නේ දිස්ත්‍රික් විශේෂඥලා සහ අනිත් ඓක ප්‍රොෆෙෂනල්ස්ලා කොහොමද මේකට යොමු වෙන්න ඕනේ කියන එක තමයි මේන්ලි මේ මේ සාකච්ඡාවදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. නිශාමණි මහත්මිය සාමාන්‍ය ජනතාවට තියෙන යම් යම් ගැටලු තියෙනවානේ මේ ශේෂ්ත්‍රයේ සම්බන්ධයෙන් අපි ඇස් සම්බන්ධ ආබාධයක් ඇති වුණාම පෙනීම අඩු වුණාම අපි ගිහිල්ලා ඇස් පරීක්ෂාවක් කරගන්නවා. හැබැයි මේ කවුද දෘෂ්ටි විශේෂඥවරයා කියන කාරණාව පිළිබඳ හොඳ අවබෝධයක් නැහැ. කොහොමද අර එන්නේ කාරණාව සමාජගත කරන්න මේ හරහා? ඔව් ඇත්තටම ඒක අපි සමාජගත කරන්න අපි කවුන්සිල් එකක් තියෙනවා. සිලෝන් කවුන්සිල් ඔප්ටමෙට්‍රිය ඇන් ඔතොප්ටික්ස් කියලා CCO.lk වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔබට බලන්න පුළුවන් හරි සුසුකන් තියෙන දෘෂ්ටි විශේෂඥයෝ කවුද කියලා. ඇත්තටම කරන්න පුළුවන් ලොකු කාර්යභාරයක් තියෙනවා නේද? ඔව් අනිවාර්යයෙන්ම. මොකද අපි මහජනතාවට මම මේ අවස්ථාවේ ඉල්ලා සිටිනවා ඔබ තෝරා ගන්න ඕනේ සුසුකන් තියෙන දෘෂ්ටි විශේෂඥවරය ළඟට ගිහිල්ලා ඔබගේ අයිතිවාසිකමක් තමයි ඔබගේ පෙනුම කොහොමද කියලා අහන එක නෙමෙයි මගේ ඇහි තත්ත්වය කොහොමද කියලා අහන එක. ඒතර තමයි මේ අපි කරන වැරද්ද. එතකොට ඔබට තෝරා ගන්න පුළුවන් මම දෘෂ්ටි ආයතනයට ද මගේ පරීක්ෂණ ආයතනයට පැමිණෙනවා ඒ රෝගියා දන්නේ නැහැ එයා මේ දියවැඩියාවෙන් පෙළෙන බව. මේ තරුණ අය ඉන්නවා තරුණ පරපුරයයි. එතකොට අපේ හොඳට ඒ හැ පූර්ණ පරීක්ෂාව ලක් කරාම අපි අහුවම දන්නේ නැහැ. එතකොට පරීක්ෂා කළ බලනට ඔහු දියවැඩියා රෝගියෙක්. ඒ වගේ මහජනතාව දැනගන්න ඕනේ හරි දෘෂ්ටි විශේෂඥවරයා ළඟට ගිහිල්ලා අක්ෂිශෛල වෛද්‍යවරයා කෙසේ හෝ එම තෝරගෙන ඒ ඇහැ මූලික පරීක්ෂණයට භාජනය කරගන්න. ඒක තමයි මම මහජනතාවගෙන් ඉල්ලන්න කැමති ඇත්තටම. ඉතම හොඳ පණිවිඩයක් ඇත්තටම මේ ශේෂ්ත්‍රයේ හෙට දවස ගැන කතා බහ කරනවා වගේම සාමාන්‍ය ජනතාව විදිහට මෙවැනි උදව්වක් මේ ශේෂ්ත්‍රයේ හරහා කිසියම් උදව්වක් ඔබේ ජීවිතයට කිසියම් පිළිසරණක් ලබා ගන්න කැමැත්තෙන් ඉන්නවා නම් කොහොමද නිවැරදිව ක්‍රමානුකූලව හරි මාවතට යොමු වෙන්නේ කියන කාරණා පිළිබඳ කතා කළේ නරේෂ් මහත්මයා අවසාන වශයෙන් ඉරිදා දවසේ පැවැත්වෙන උත්සවය වෙනුවෙන් විවෘත ආරාධනාවක් කරන්න පුළුවන්. දැන් මේක එන්නේ 28 වෙනිදා සිනමන් ලෙක් සයිඩ් එකේදී අපි මේ සම්මන්ත්‍රණය තියෙන්නේ. ඒකට ඔක්කොම මේ අයි ප්‍රම සම්බන්ධ ප්‍රොෆෙෂනල්ස්ලා ඔක්කොටම අපි ආරාධනා කරනවා මේකින් තමන්ගේ දැනුම වර්ධනය කරලා මේ මහජනතාවට මේ තියෙන නවීන තාක්ෂණයේ සහ නවීන විද්‍යාව අනුව මේ ඒගොල්ලොට අපි ප්‍රතිකාර කරන එක අපි කරන්න ඕනේ. අපේ දැනුම කියන්නේ හැමදෙස්සෙම මේ ඉම්ප්‍රූව් කරන්න ඕනේ කියන එකක් කියන්නේ ගමන් මේකට ඔබතුමා හැම කෙනාටම මේකට සහභාගී වෙන්න කියලා අපි ආරාධනා කරනවා. හොඳයි. සිලෝන් අයිකයා දෘෂ්ටි විශේෂඥින්ගේ සංගමයේ සංවිධාන කරන දෘෂ්ටි විද්‍යාත්මක සැසිය ජනවාරි මාසේ 28 වෙනිදා, ඒ කියන්නේ මේ ඉරිදා, කොළඹ සිනමන් ලේක් සයිඩ් හෝටල් පරිශ්‍රයේදී පෙරවරු 8 සිට සවස 5 දක්වා පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. මේ ශේෂ්ත්‍රය පිළිබඳ උනන්දුවක් දක්වන දැනුවත් කරන අයට කොහොමද ඊට සහභාගී වෙන්නේ කියලා මේ ආයතනය හරහා සම්බන්ධතාවය ලබාගෙන දැනගන්න පුළුවන්කම ලැබේවි. අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අයිකියා නිර්මාතෘ, ඒ වගේම උපදේශන දෘෂ්ටි විශේෂඥ නරේෂ් ප්‍රදාන් මහත්මයාට, ඒ වගේම අයිකියා ලේඛකාධිකාරී දෘෂ්ටි විශේෂඥ නිශාමණි පීරිස් දුරුගේ මහත්මියටත් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා මේ තොරතුරු අපිත් එක්ක බෙදා හදා ගන්න පැමිණීම වෙනුවෙන්. අපි සමගන්න සෝදානම් සිකුරාදා පිනිවියනෙන් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමින්.